ළමයි, දැන් මොකද අපි කරන්න යන්නේ? කියන්න, මොකද අපි කරන්න යන්නේ? ගර්භණීභාවය හඳුනා ගන්නයි යන්නේ. ගර්භණීභාවය හඳුනා ගැනීමේ පරීක්ෂාව. දැන් විභාගයට වට අවශ්‍ය වෙන්නේ මොකද්ද? ගර්භණීභාවය හඳුනා ගන්න පාවිච්චි කරන්නේ HCG කියන හෝමෝනය. හරි? HCG හෝමෝනය ශ්‍රාවය කරන්නේ කවුද? තකලා උත්තර දෙන්න. HCG හෝමෝනේ මුලින්ම ශ්‍රාවය කරන්නේ පෝෂ බ්ලාස්ටය, ට්‍රොෆොබ්ලාස්ට් එකනේ. පෝෂ බ්ලාස්ටයෙන් ශ්‍රාවය කරන HCG මුලින්ම රුධිරය තුල අපිට දකින්න පුළුවන්. ඊට පස්සේ මූත්‍රාවල නිරීක්ෂණය කරන්න පුළුවන්. එතකොට ප්‍රෙග්නන්සි ටෙස්ටිං වලදී නැත්නම් ගර්භණීතාවය හඳුනා ගැනීමේ පරීක්ෂණදී අපි පාවිච්චි කරන්නේ HCG හඳුනා ගැනීම. එතකොට ඒක විභාගෙදී වාගෙන් අහන්නේ නැහැ මේ ටෙස්ට් එක කරන්නේ කොහොමද කියලා. ඒකට ජීවිතේට වැදගත්නේ. ඒකද මම කියලා දෙන්නම් කොහොමද මේ HCG ටෙස්ට් එක කරන්නේ කියලා. හරි? දැන් ඒකට අපිට අවශ්‍ය වෙනවා HCG strips. හරි? මම මේක තව ටිකකින් පාස් කරන්නම්. ඔය HCG strip එකක් පාවිච්චි කරලා තමයි ප්‍රෙග්නන්සි ටෙස්ට් එක කරන්නේ. රයිට්? එතකොට ඔයාටත් ඕනනම් මේක පරීක්ෂා කරලා බලන්න පුළුවන් නිකන් දැනුම සඳහා. හැබැයි ගෙදර දැනුවත් කරලා තියන්න. හරි? හරිද? දැන් පන්ති ගන්නවයින් පස්සේ නිකන් මේක වැඩ කරන්නේ කොහොමද කියලා වගේ බලන්න ඔයාටත් පුළුවන් ඕනනම් අද යනින් ගවම් ෆාමසියෙන් HCG strips ටිකක් අරගෙන ගියා. මේ වගේ පටි කීපයක් අරන් ගියා. ඒතරම් ගණන් නැහැ. හැබැයි දැන් නම් ටිකක් විතර ගණන් ඇති. රුපියල් 200 300 වගේ මට්ටම් වල ඇත්තේ. හරි? හැබැයි ගෙදර දැනුවත් කරලා තියන්න අද ක්ලාස් එකේ මේ HCG ටෙස්ට් එක කියලා දුන්නා. මම නිකන් පොඩ්ඩක් පරීක්ෂා කරලා බලන්නේ නිකන් මේක කොහොමද වෙන්නේ කියලා. දම්මයි තාත්තයි ඔය දන්නවා. ඒකනේ වයින්නේ. හරිද? ඒකින්ද HCG ටෙස්ට් එක කරන්න නිකන් ඔයා පරීක්ෂා කරන්න යනවා නම් ගෙදර දැනුවත් කරලා තියන්න. නැත්තම් ඔයාලට ගෙදරින් ප්‍රශ්න එනවා. හරි? මට එහෙම ඇවිල්ලා තියෙනවා. ඒක මම කියන්නේ. හරිද? දැන් පන්තියේ පෙන්වන්න ඕන හින්දා මේ ස්ට්‍රිප්ස් මග ළඟ තියෙනවනේ. එතකොට දැන් බඳින්න කලින් හරිද? සමහරවිට පාඩම ඉවර කරලා ගෙදර යනකොට දැන් වාහනේනේ තියෙන්නේ ස්ට්‍රිප්ස් ටික. හරි? ඉතන මගේ අර පොසිටිව් රිසල්ට් ස්ට්‍රිප්ස් උත් තියෙනවා. පන්ති ළමයිට පෙන්වන්න එපා නෙගටිව් රිසල්ට් එක මේක, පොසිටිව් රිසල්ට් එක මේක කියලා. ඒක දවසක් ඔයගේ ගෙදර ගිහිල්ලා හැන්දෑවේ දැන් සාමාන්‍ය අම්මා හරි නංගි හරි තමයි වාහනේ පොඩ්ඩක් තියෙන බඩු ටික අස් කරන්නේ. ඉතින් වෙනද නම් ගෙදර ගියපුවාම ඉතින් හරි සුහදශීලී පිළිගැනීමක් තියෙනවා, හොඳ ප්‍රතිචාර තියෙනවා, කැමති දේවල් රැයට හදලා දෙනවා කන්න, ඒ විදිහට තියෙනවා. ඉතින් එක දවසක් පන්තිය ඉවර වෙලා ගෙදර ගියා. කිසිම නිකන් පිළිගැනීමක් නැහැ. හරි? බලන්නෙත් නැහැ. අම්මා නම් ගිහම නිකන් දැක්කම එහෙම යනවා. මම මේ වෙනකොට එහෙම අතරින් කාමරයට යනවා. ඒ වගේ මම මාව මග ඇරලා වගේ ඉන්නේ. ඉතින් මන් දන්නෙත් නැහැ මොකද්ද සීන් එක කියලා. කුමාරිය ආයෙත් මම කොළඹෙන්න පිටත් වෙලා පහෝදා එනකොට එදා දවසේම නිකන් බොහොම ඩල් විදිහට ගියේ. අම්මයි නංගි කතා කරන්නෙත් නැහැ, වැඩි කතා බහ නැහැ, hina වෙන්නෙත් නැහැ, මුකුත් නැහැ, සලකීමක් නැහැ, කෑම එකත් වගේ නිකන්. ඒ විදිහට කිසිම නිකන් පිළිගැනීමක් නැහැ. දැන් මටත් හිතාගන්න බෑ මොකද්ද මේ කේස් එක කියලා. ඊට පස්සේ එනින් ගමන් මගදී මට කෝල් එකක් එනවා. හරි? අයියාගෙන් එන්නේ කෝල් එක. මල්ලි හොඳින් ඉන්නව නේද? මං කියෝ මොකද ප්‍රශ්නයක් නැහැ නේ? මං කවනේ ප්‍රශ්නයක් නැහැ. ඇයි ඇයි අහන්නේ කියලා මං ඒවා. නෑ නෑ දැන් ඔයා මම අයියානේ, ඉතින් ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කියන්න පුළුවන්. මොනවද තියෙනවා කියන්න. මං කවනේ මට මොකද ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ නෑ මේකයි මේ කේස් එක මේ වාහනේ අර HCG strips වගේක් තිබිලා තියෙනවා, පොසිටිව් වේව වගේක්. මොකක් හරි ප්‍රශ්නයක්ද කියලා අහනවා. හරි? ඒක දැන් ගෙදර දැනුවත් කරලා තියන්න නැත්තම් ඔක ගෙදර කට්ටි දන්නවා. හරි? වාදන්න දෙනවා ගෙදර කට්ටි දන්නවා. මේක තමයි ස්ට්‍රිප් එක. දැන් මෙහෙමයි ওই වැඩේ කරන්නේ. හරි? මුලින්ම ඔයා ගන්නවා මූත්‍රා සාම්පලයක්. දැන් ගර්භණීතාවයේ පරීක්ෂා කරනකොට මූත්‍රා සාම්පලයක් ගන්නවා. හරි? කාගෙන්ද ගන්නේ? තාත්තගෙන්. නැහැ අම්මගේ සාම්පලේ ගන්න ඕන. හරිද? තාත්තගේ මූත්‍රාවල පරීක්ෂා කළා හරියන්නේ නැහැ. අම්මගේ මූත්‍රාවල තමයි ඔක පරීක්ෂා කරන්න ඕන. හරි? අම්මානේ ප්‍රෙග්නන්ට්, තාත්තා නෙමෙයිනේ. හරිද? ඉතින් ඒ දැනුම ළමයි විශේෂයෙන් ඔය ප්‍රජනක සෞඛ්‍ය දැනුම ඒක හරියටම ඩිලිවර් කරන්න ඕන, හරියටම දෙන්න ඕන. එහෙම නැත්තම් වෙන්නේ කට්ටිය මොකක් වෙලාවට වැරදිට ඔක තේරුම් ගන්නෙ. දැන් බයෝ කරන කට්ටියට නම් යම්කිසි අවබෝධයක් තියෙනවනේ. එතකොට ඒ තරම් අවුල් නෑ.
හැබැයි දැන් ඔය කමියුනිටි මෙඩිසින් වලදී මිනිස්සු දැනුවත් කරනවනේ. මිනිස්සු දැනුවත් කරන ප්‍රොජෙක්ට්ස් තියෙනවනේ. ඉතින් මේ ප්‍රෝග්‍රෑම් වලදී ඒව හරියට කියලා දෙන්න ඕන. මොකද බයෝ තියා කිසිම දෙයක් දන්නේ නැති මිනිස්සුත් එනවා. ඒකින්ද ඒ දැනුම හරියට දුන්නේ නැත්නම් සමාජයට මාර ප්‍රශ්න මතු වෙනවා. ඒ විදිහට එකක් එක සීන් එකක් ගත්තොත් වතු කරේ ටිකක් අධ්‍යාපන මට්ටම් අඩු පැතිවල මේ අඩු වයසෙන් ගෑනු ළමයි ප්‍රෙග්නන්ට් වෙනවා. හරි? අධ්‍යාපනයේ අඩු නැට අනිත් දැනුම තියෙනවා. හරි? ඉතින් අඩු වයසෙන් ගෑනු ළමයි ප්‍රෙග්නන්ට් වෙන එක ඒක තරම් මවටත් හොඳ නැහැ ළමයින්ටත් හොඳ නැහැ. ඒ හම්බෙන් ළමයින්ටත් හොඳ නැහැ. ඒ නිසා එතකොට රජයෙන් ඒ දැනුවත් කිරීමේ වැඩපිළිවෙළවල් තියෙනවා. ඒකෙදි කියලා දෙනවා මෙහෙම උපත් පාලන ක්‍රම මොනවද ඔවා කියලා දෙනවනේ. ඒකේ බලාපොරොත්තු වෙන්නේ අඩු වයසේ ළමයි ගැප් ගන්න එක වළක්වන එක. විශේෂයෙන් අර අන්එඩියුකේටඩ් ක්‍රවුඩ් එකක් ඉන්න පැතිවල ඒ වගේ දේවල් වෙනවා වැඩි. එතකොට ඒ දැනුම දෙන්න ගියපුවාම සමහර ලාවට ඒ දැනුම හරියටම කන්වේ වෙන්නේ නැත්තම් කියන එක හරියටම තේරුම් ගියේ නැත්තම් ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට දැන් ඔය වගේ පැත්තක කරපු ප්‍රොජෙක්ට් එකක් තියෙනවා. ඒකෙදි ඒතර ඒ පැත්තේ කට්ටිය ගෙන්නලා දැනුවත් කිරීම කරනවා. මෙහෙමයි උපත් පාලනය කරන්නේ. ඒකට සමාජයේ උපත් පාලන ප්‍රතිපවා බෙදලා දෙනවා. ඊට පස්සේ ඒ අධ්‍යයනය කරනවනේ කොහොමද ඒකේ ප්‍රතිඵල සාර්ථකත්වයේ කොහොමද ওই විදිහට අධ්‍යයනය කරනවනේ. ඉතින් එහෙම බලනකොට සමහර වෙලාවට ඒ ප්‍රොජෙක්ට්ස් ටෝටලි ෆේල්ඩ්. දැන් මේක තනිකරම කියලා දීලා මෙහෙමයි කරන්නේ කියලා උපත් පාලන ප්‍රතිපව දීලා තමයි යවලා තියෙන්නේ. හැබැයි අන්තිමට බලනකොට එහෙම සාර්ථක ප්‍රතිඵලයක් නැහැ. ඊට පස්සේ අධ්‍යයනය කරලා බලනකොට මොකද්ද මේකට හේතුව? ඇයි සාර්ථක ප්‍රතිඵලයක් නැත්තේ කියලා සමහර පවුල්වල ඒ ප්‍රතිබීලා තියෙන තාත්තා. හරිද? ඒ දැන් හුඟක් වෙලාවට සමහර අම්මා එනවා නැත්නම් තාත්තා එනවා ඒ වැඩමුළුවට සහභාගී වෙන කෙනා ඉන්නවනේ. ඔක දැන් ওই වගේ සරල දෙයක් හුඟක් වෙලාවට කියන එක්කනට කියන්න මතක් වෙන්නේ නැහැනේ. ඉතින් අපි හිතන්නේ කවුරුත් දන්නවනේ. ඔක ඉතින් තාත්තා බිලා හරියන්නේ නැහැනේ. හැබැයි එහෙම දන්නේ නැති මිනිස්සුත් ඉන්නවනේ. ඒකින්ද ඔය කියන්නේ සෞඛ්‍ය දැනුම දෙනකොට හරියටම දෙන්න ඕන. ඒක පොඩ්ඩක් හරි එමේ වුණොත් දැන් ඒ දෙන වෛද්‍යවරුන්ට හරි ඒ කට්ටියට අමතක වෙනවා මේක කියලා දෙන්න මේක ගන්න ඕන මේ ස්ත්‍රිය කියන එක පුරුෂයා නෙමෙයි කියන එක. හැබැයි ඉතින් සමහරට එක පවුලකින් ඇවිල්ලා තියෙන තාත්තා තමයි වැඩමුළුවට ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ පෙතිත් හම්බෙනවා තාත්තා ගෙදර ගිහලා උදේවා පෙති බීලා බලාගෙන ඉන්නවා අම්මා ප්‍රෙග්නන්ට්. හරිද? ඉතින් ඒ විදිහට. ඒකනේ දැනුම හරියට දෙන්න ඕන. දැන් මෙතන මූත්‍රා සාම්පලයක් ගන්න කියලා නිකන් කියලා හරියන්නේ නැහැ. මූත්‍රා සාම්පලේ කාගෙන්ද ගන්නේ? ගර්භණී කාන්තාවකින්. හරි? තාත්තගෙන් අරගෙන හරියන්නේ නැහැ. අම්මගෙන් තමයි ගන්න ඕන. දැන් මූත්‍රා සාම්පලයක් ගම මෙහෙම බකට් එකක් ඕනේ නැහැ. හරිද? මම මේකේ මේ ප්‍රතිඵල තුනම අඳින්න යන්නේ. ඒකයි මේ ටිකක් ලොකුට ගත්තේ. දැන් බලන්න මෙච්චර මූත්‍රා කරන්නේ කොහොමද බකට් එකක් පිරෙන්නේ කියලා. මෙච්චර ඕනේ නැහැ. දැන් මේ විදිහට මූත්‍රා සාම්පලේ අරගෙන ඊට පස්සේ වා මෙන්න මේ වගේ HCG ස්ට්‍රිප් තියෙනවනේ. මේක තමයි HCG ස්ට්‍රිප් එක. මේකේ ඉහළ කෙළවර තද නිල් පාටින් වගේ තමයි සාමාන්‍ය ඔක තියෙන්නේ. ඒ පහළ සලකුණු කරලා තියෙනවා උපරිම මෙන්න මේ මට්ටම දක්වා ගිල්වන්න කියලා. හරි මේක කෙලින් මේක ඇතුළේ මෙහෙම බස්සන්න එපා. රයිට්? මේකේ මෙහෙම උපරිම මට්ටම දක්වලා තියෙනවා. ඒ වගේ මට්ටම දක්වා මේක ගිල්වන්නයි තියෙන්නේ. මුත්‍රා සාම්පලයක් ගත්තා. ඊට පස්සේ මේක මෙහෙම ගිල්ලුවා. හරි? එතකොට දැන් මුත්‍රා මේකට අවශෝෂණය ලා ටික ටික හෙල්ත් යනවනේ. එතකොට උඩින් අපිට පොඩි තීරයක් තියෙනවා සුදු පාට තීරයක්. අන්න ඒකේ තමයි මේ වර්ණ විපර්යාසය වෙන්නේ. ඊට පස්සේ අපි බලන්න ඕනේ මොකද්ද වර්ණ විපර්යාසය එන්නේ කියලා. මම මේක පාස් කරන්නම් තව ටිකකින් ක්ලාස් එකේ වඩ බලන්න. අපි මේක ඇන්දොත් මොකද්ද මෙතන වෙන්නේ කියලා. මෙතන එන්න පුළුවන් ප්‍රතිඵල තුනක් තියෙනවා. හරි? මෙතන එන්න පුළුවන් ප්‍රතිඵල තුනක් තියෙනවා. දැන් මේ තමයි HCG පටිය. මේක සාමාන්‍ය ඉහළ කෙළවර තද නිල් පාටින් තියෙන්නේ. අර උඩරිම කොච්චර මට්ටමක් දක්වා ගිල්ලන්න ඕනද කියලා මේකේ සලකුණු කරලා තියෙනවා. නිකන් මම මේ සලකුණ මෙහෙම අඳින්න. මෙන්න මේ වගේ මට්ටමක් දක්වා තමයි ගිල්ලන්න ඕනේ. ඊට වඩා ගිල්ලන්න බෑ. හරි? ඊට පස්සේ ප්‍රතිඵලය අපිට දකින්න ලැබෙන්නේ මෙන්න මේ ප්‍රදේශයේ.
දැන් ඔතන ලැබෙන පුළුවන් ප්‍රතිඵල තුනයි. පළවෙනි ප්‍රතිඵලය අපි හිතමු මෙතන එක රතු පාට පටියක් මෙහෙම මතුවෙනවා. මෙහෙම එක රතු පාට පටියක් මතුවෙනවා. මේකෙන් මොකද්ද කියන්නේ? මේකෙන් මොකද්ද කියන්නේ? එක රතු පාට පටියක් දැන් මෙහෙම මුත්‍රාවල ගිල්ලුවයින් පස්සේ විනාඩියක් විතර කියන පොඩි කාලයක් තිනොට මුත්‍රා මෙහෙම අවශෝෂණය උඩට එනවනේ. ඒක මෙතනින් මෙහෙම රතු පාට පොඩි පටියක් වගේ මතුවෙන්න පටන් ගන්නවා. ඒකෙන් මොකද කියවෙන්නේ? ඔව් ඒකෙන් කියවෙන්නේ ප්‍රෙග්නන්ට් නෑ කියන එක. එහෙම නැත්නම් මේක HCG නෑ කියන එක. හරි? තනි රතු පටියක් ආවොත් මේක තමයි නෙගටිව් රිසල්ට් එක. මේක තමයි නෙගටිව් රිසල්ට් එක. ඒ කියන්නේ ප්‍රෙග්නන්ට් නෑ. හැබැයි අපිට මෙහෙම එහෙමම කියන්න බෑ. කියන්න පුළුවන් වෙන්නේ මූත්‍රාවල HCG නෑ කියන එක. මොකද මූත්‍රාවලට HCG එන්නත් ළමයි සමහර දවස් 10ක් 14ක් විතර වගේ කාලයක් ගත වෙනවා. මූත්‍රාවලට HCG එන්නත් යම්කිසි කාලයක් ගත වෙනවා. ඒතර ඒ කාලය ඇතුළේදී අපි HCG ටෙස්ට් එක කරොත් එන්නේ නෙගටිව් රිසල්ට් එක but actually pregnant. එහෙම වෙන්න පුළුවන්. ඒ කියන්නේ HCG ටෙස්ට් එක අපි කරන්නේ මොන වකවානුවේද කියන එක වැදගත්. සාමාන්‍යයෙන් HCG මූත්‍රාවලට එන්න දවස් අපි කියමු 14ක් විතර කියලා. 12 14 වගේ දවස් ගණක් යනවා. ඒතර ඒ කාලය තුල ඒතර ඇත්තටම pregnant අපි දැන් පස්සේ දවසේ ටෙස්ට් කරනවා කියලා හිතන්නේ. එතකොට එන්නේ නෙගටිව් රිසල්ට් එකක්. හරි? ඒතර අපි එච්චර සංකීර්ණ විදිහට ගන්න නැතුව සරල ගමු. මෙහෙම එක රතු පාට පටියක් ආවොත් එකෙන් කියවෙන්නේ මේ මූත්‍රාවල HCG නැහැ. ඒ කියන්නේ සරලව අපිට කියන්න පුළුවන් ප්‍රෙග්නන්ට් නැහැ කියන එක. ඔන්න පළවෙනි ප්‍රතිඵලය. ඊළඟට වෙන්න පුළුවන් ප්‍රතිඵලය තමයි අංක 2. අර විදිහටම මෙන්න උපරිම සීමාව. මේක හරි පැත්ත ගිල්ලන්න ඕන. හරි මේ නිල් පැත්ත ගිල්ලන්න එපා. ඔය විදිහට දෙවනිට එන්න පුළුවන් ප්‍රතිඵලය සෙකන්ඩ් රිසල්ට් එක තමයි මේ විදිහට රතු පාට පටි දෙකක් මතුවෙනවා. රතු පාට පටි දෙකක් මතුවෙනවා. ඒ කියන්නේ මොකද්ද? නියුන්නු. ඉරි දෙකක් එන්නේ කොල්ල දෙන්නෙක් හම්බෙන්නේ නැහැ වෙද නැහැ. ඕක තමයි පොසිටිව් රිසල්ට් එක ළමයි. ට්වින්ස්ලා කියන එක නෙමෙයි ඔකෙන් කියවෙන්නේ. ඕක තමයි පොසිටිව් රිසල්ට් එක. රතු පාට පටි දෙකක් ආවොත් අන්න පොසිටිව් රිසල්ට් එක. ඒ කියන්නේ මේ මූත්‍රාවල මේ මූත්‍රාවල HCG තියෙනවා. ඒ කියන්නේ ප්‍රෙග්නන්ට්. ඒ තමයි සෙකන්ඩ් රිසල්ට් එක. තවත් එකක් වෙන්න පුළුවන්. ඒ තමයි තර්ඩ් රිසල්ට් එක. එතනදි වෙන්නේ මේ විදිහට පරීක්ෂණය කරපුවාම මුකුත් රතු පාට පටියක් එන්නේ නැහැ. වර්ණිපර්යාසයක් නැහැ. මුකුත් වර්ණිපර්යාසයක් නැහැ. මේක තමයි තර්ඩ් රිසල්ට් එක. මේකෙන් මොකද්ද කියන්නේ? දැන් පළවෙනි එකේ කියන්නේ රතු පාට පටියක් ආවොත් HCG නැහැ. ඒ කියන්නේ ප්‍රෙග්නන්ට් නැහැ කියන එක. රතු පාට පටි දෙකක් ආවොත් HCG තියෙනවා. ඒ කියන්නේ ප්‍රෙග්නන්ට් කියන එක. තුන්වෙනි එක මුකුත්ම පාටක් එන්නේ නැහැ. වර්ණිපර්යාසයක් නැහැ. ඒකෙන් මොකද්ද කියවෙන්නේ? කියන්නේ මේක ඉන්වැලීඩ්. සමහර විට මේ පටි එක්ස්පයර් වෙලා ඇති. පරණයි අද ලංකාවේ මේම බිස්නස් තියෙනවනේ. හරි අවුරුදු ගණන් එක්ස්පයර් වෙලාත් අවුරුදු ගණන් ගිහපුවා විකුණනවනේ සමහරලාවට. එතකොට ඒ වගේ කල්ලිකුත්තුණු පටි පාවිච්චි කරොත් සමහරට එයා හිතා ගන්නවා මම ප්‍රෙග්නන්ට් නැහැ කියලා. ඒත් ඇත්තටම ප්‍රෙග්නන්ට් වෙන්න පුළුවන්. ඒක තමයි මේ පටි මේම හදලා තියෙන්නේ. එක්ස්පයර්ඩ් නම් මුකුත් රතු පාට පටියක් එන්නේ නැහැ. කෙනෙක්ගෙන ආයෙත් ඔය ටෙස්ට් එක කරන්න ඕනේ කියන එක. මුකුත් පටියක් ආවේ නැහැ කියලා කියන වාගේ මුකුත් ප්‍රශ්නයක් කියන එක නෙමෙයි. ඒ පටියේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා. කියන්නේ පටිය මේක හරියන්නේ නැහැ. මේක ඉන්වැලීඩ් ටෙස්ට් එකක්. ඉතින් ආයෙත් මේක කරන්න ඕන. තර්ඩ් රිසල්ට් එක මේක ඉන්වැලීඩ්. හුඟක් වෙලාවට වෙන්න පුළුවන් තමයි. හුඟක් වෙලාවට වෙන්න පුළුවන් දේ තමයි මේ HCG පටි එක්ස්පයර් වෙලා ඇති.
ඒකෙන්ද මේක හරියන්නේ අලුත් පටි අරගෙන ආයෙ ට්‍රයි කරලා බලන්න ඕන. එතකොට මේ දෙකෙන් එකක් ඒ කියන්නේ සාමාන්‍ය තත්වයට දෙන්නේ එක්ක එක නැත්තම් දෙක. මේක ඉතින් කලාතුරකින් වෙන එකක් නේ පටිය සවුත් වෙලා කියන එක. ඒතර එක ආවොත් අන්න නෙගටිව් රිසල්ට් එක. දෙක ආවොත් congratulations you are pregnant. හරිද? උමුදයි HCG ටෙස්ට් එක කරන්නේ. රයිට් ඔක ඇඳගන්නේ.